සුබ දවසක් හැම දෙනාටම. අද මම අරගෙන ආවේ JLPT N5 exam එකට වැදගත් වන වචන මාලාවේ පළමු වන කොටසයි. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන් මතක් කර සිටිනවා. වතෂි මම, වතෂි මම, අනතා ඔබ, අනතා ඔබ, අනොහිතෝ ඒ පුද්ගලයා, අනොහිතෝ ඒ පුද්ගලයා, සන් මහත්මයා, සන් මහත්මයා, චන් කුඩා ළමයා, ජින් ජාතිකයා, ජින් ජාතිකයා, සෙන්සෙයි ගුරුවරයා, සෙන්සෙයි ගුරුවරයා, क्योशी ගුරුවරයා, क्योशी ගුරුවරයා, ගකුසෙයි ශිෂ්‍යයා, ගකුසෙයි ශිෂ්‍යයා, කයිෂා සමාගම, කයිෂා. කිස්සතෙන් කෝෆි ෂොප්, හොන්යා පොත් වෙළඳසැළ, තොෂොකන් පුස්තකාලය, එකි දුම්රිය ස්ථානය, කුකෝ ගුවන්තොටුපොළ, බිජුත්සුකන් කලාගාරය, කෙයිසත්සුෂෝ පොලිස් ස්ථානය, ඉගිරිසු එංගලන්තය, ඉන්දෝ ඉන්දියාව, කංකොකු කොරියාව. එහෙනම් ඊගාව වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. සයොනරා. බයි බයි.